හරි. අද අපි කතා කරන්න යන්නේ Python වල variables ගැන. ඉතින් මම Python වල variables කිව්වට ඇත්තට මේක වැරදි. මොකද variables කියන්නේ Python වලට විතරක් පොදු දෙයක් නෙමෙයි. මොකද අනිත් programming language වල අපි මේ variable කියන එක use කරනවා. ඉතින් අද කතා කරන්න යන්නේ අපි Python වල කොහොමද variable එකක් assign කරන්නේ කියලා. ඉතින් variable එකක් assign කරන්න කලින් variable එකක් කියන්නේ මොකක්ද කියලා අපි දැනගනිමුකෝ. ඇත්තම කියනවා නම් variable එකක් කියන්නේ සරලවම මෙහෙම හිතන්න. මගේ කම්පියුටර් එක තියෙනවා. මගේ කම්පියුටර් එකේ hard disk එකේ යම් කිසි ඉඩ ප්‍රමාණයක් මොකක් හෝ දෙයක් සඳහා වෙන් කරනවා. අන්න ඒක තමයි variable එකක් කියන්නේ. ඉතින් Python වලදී අපි කොහොමද variable එකක් assign කරන්නේ? මට පුළුවන් සරලවම variable එකක් හදාගන්න මෙන්න මේ විදිහට x කියලා. x සමානයි මම දෙනවා 12යි කියලා. දැන් මගේ කම්පියුටර් එකේ hard disk එකේ යම් කොටසක මේ x කියලා variable එකට assign වෙනවා මේ 12. ඒ කියන්නේ x කියන variable එකේ දැන් ගබඩා වෙනවා 12 කියන එක. ඉතින් අපිට පුළුවන් මේක print function එක දාලා මෙන්න මේ විදිහට print කරගන්න. මට පුළුවන් print කරන්න x. ඔන්න ඔය විදිහ. ඉතින් අපේ කෝඩ් එක run කරගන්න මම මෙතන යනවා terminal එකට. terminal එකට ගිහින් new terminal අරගෙන මම type කරනවා python demo.py. සමාවෙන්න මෙතන වැරද්දක් වුණා. ඇත්තම කියනවා මෙතන උඩු කොමා දාන්න. එතකොට x තමයි print වෙන්නේ. python demo.py. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන 12 print වෙනවා. ඒ කියන්නේ මේ x ට assign වෙනවා 12. ඉතින් ওই විදිහට තමයි අපි Python වල variable use කරන්නේ. ඉතින් Python වල variable use කරනකොට අපිට යම් කිසි නීති කීපයකට යටත් වෙන්න වෙනවා. දැන් ඔයාලා දන්නවා Python වල තියෙන මෙන්න මේ print කියන function එක. මේක ඇවිල්ලා Python වල function එක print කියන එක. ඊළඟට තව Python වල ගොඩක් function තියෙනවා. තව තියෙනවා while කියලා මෙන්න මේ වගේ keyword එකක්. ඊළඟට තියෙනවා in කියලා මෙන්න මේ වගේ keyword එකක්. ඔන්න ඔය වගේ Python වල තියෙනවා keyword. ඉතින් මේ variable වලට මෙන්න මේ වගේ keyword use කරන්න බෑ. දැන් බලන්න මම print සමානයි 12යි කියලා assign කරනවා. ඊට පස්සේ මම යටින් print කරන්න කියනවා print. බලන්න මොකද වෙන්නේ කියලා. python demo.py කියලා type කරා. හරි. ඔයාලට මෙන්න මෙතන error එකක් පෙන්නනවා. type error එකක් පෙන්නනවා. ඉතින් අපිට මේ print කියන එක use කරන්න බෑ. ඕන අපිට පුළුවන් p කියලා variable එකක් හදලා මෙන්න මේ විදිහට print කරන්න. මම p print කරන්න කියනවා. බලන්න එතකොට මොකද වෙන්නේ කියලා. අන්න එතකොට අපිට පේනවා 12 print වෙනවා. ඉතින් ওই විදිහට තමයි variable ගැන කියන්න තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් ඉංග්‍රීසි ODA A to Z අපිට මේකට use කරන්න. දැන් අපි මුලින්ම කතා කරා Python වල දෙන keyword අපිට මේකට use කරන්න බෑ කියලා. ඉංග්‍රීසි ODA A to Z අපිට මේකට use කරන්න පුළුවන්. හැබැයි තව දෙයක් තියෙනවා මේකේ. අපිට බෑ මේක use කරන්න his tag. දැන් බලන්න මම මෙන්න මේ විදිහට my his tag තියලා name සමානයි ඔන්න මේ විදිහට නිමල් කියලා ටයිප් කරනවා. ඔයාලට පේනවා මෙන්න මෙතන මේ රතු පාටින් ඉරක් යනවා. මෙන්න මේක තමයි IDE වල විශේෂත්වය. අපේ යටින් මොකක් හරි වැරද්දක් වුණොත් එයා පෙන්නනවා මෙතන වැරදි කියලා. හැබැයි අපිට පුළුවන් මෙන්න මේ විදිහට ස්පේස් නැතුව තියන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් මෙන්න මේ විදිහට අන්ඩර්ස්කෝර් එකක් යූස් කරන්න. එහෙමත් අපිට පුළුවන් මේ variable assign කරන්න. දැන් බලන්න මම මේක save කරලා print කරනවා. print කරන්න කියනවා my name. දැන් අපි මෙතන type කරමු python demo.py. මෙන්න මෙතන නිමල් කියලා වාට පේනවා print වෙනවා. ඉතින් ওই විදිහට අපිට පුළුවන් ස්ටරක් නැතුව අන්ඩර්ස්කෝර් එකක් use කරන්න. හැබැයි අපිට බෑ මෙන්න මේ විදිහට මෙතන අන්ඩර්ස්කෝර් එක නැතුව මෙන්න මෙතන මුලට අන්ඩර්ස්කෝර් එකක් දාන්න. මෙන්න මේ විදිහට. අපි බලමු මේක සේව් කරලා
print කරලා අන්න එතකොට ඔයාලට පේනවා මෙතන error එකක් එනවා. අපිට බෑ මුලට underscore එකක් දාන්න. ඒක ඔයා මතක තියාගන්න ඕනේ. හැබැයි අපිට පුළුවන් මැදට ඕන තරම් underscore දාන්න. එහෙම ගැටලුවක් නැහැ. right. ඊළඟට මම මේක clear කරගන්නවා. ඊළඟට අපිට බෑ ඉලක්කම් මේ variable විදියට use කරන්න. හිතන්න මම දැන් ඉලක්කමක් use කරනවා 12 සමානයි 3යි. ඔල් පාඩ වෙනවා මෙතන error එකක් එනවා. අපිට බෑ ඉලක්කම් variable විදියට use කරන්න. ඉතින් ඔන්න ඔය ටික තමයි Python වල variable ගැන කියන්න තියෙන්නේ. දැන් බලන්න මම variable ටිකක් එහාට මෙහාට කරලා පොඩි වැඩක් කරලා පෙන්නනවා. මම මෙතන මේ terminal එක delete කරලා මම new terminal එකක් ආය අරගන්න. මොකද පැහැදිලි වෙන්න ඕනේ ඉන්න. හරි. දැන් මම මෙතන variable ටිකක් assign කරගන්න ඕන. my underscore name සමානයි පුනුල්මල් ඊළඟට my age සමානයි 19යි ඊළඟට my village සමානයි කොළඹ. ඔන්න විදියට මම assign කරනවා. මම මේ 19ට උපමා අයින් කරන්නම්. ඔයාලා ඒ වගේ දැන් වැඩි හිතන්න එපා. අපි ඒවා data type වලදී වෙනම කතා කරනවා. හරි. දැන් ඔන්න මම මේ විදියට variable තුනක් assign කරා. my name කියන එකට assign කරා නිමල් කියන එක, my age කියන එකට assign කරා 19 කියන එක, my village කියන එකට assign කරා කොළඹ කියන එක. ඊටසේ මම යන්නට ඇවිල්ලා print කරනවා. මෙන්න මේ විදිය දෙයක්. බලන්න පොදු කොමා ඇතුලේ මම ලියනවා my name is කියලා ලියලා මෙන්න මේ උඩු කොමාවෙන් එළියට ඇවිල්ලා කමා එකක් දාන්න. කමා එකක් දාලා අර මම assign කරපු my name කියන variable එක මෙතෙන්ට දෙනවා. ඊට පස්සේ ආයෙමත් මම මෙතනින් කමා එකක් දාලා උඩු කමා දෙකක් දානවා. ඊළඟට my age is කියලා දාලා ආයෙමත් මේ උඩු කමාවෙන් එළියට ඇවිල්ලා කමාවක් දාලා අර මම assign කරපු my age කියන variable එක මෙතෙන්ට දෙනවා. ඊට පස්සේ මේ variable එකෙන් පස්සේ මම ආයෙමත් කමාවක් දාලා ආයෙ උඩු කමා දෙකක් දාලා ඒක ඇතුළේ ලියනවා I live in කියලා මෙන්න මේ විදිහට ලියලා ආයෙමත් අර උඩු කමාවෙන් එළියට ඇවිල්ලා කමාවක් දාලා අර මම assign කරපු my village කියන එක දෙනවා. right. දැන් මම save කරලා අපි මෙතන run කරලා බලමු අපේ code එක. හිතන්න අරගා demo.py. හරි. දැන් ඔයාලට මෙතන පේනවා my name is Nimal, my age is 19යි, I live in Colombo. ලස්සනට මෙන්න මෙතන වාක්‍යයක් විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාට මම මේකෙදි පෙන්වන්න හැදුවේ variable ගැන සහ අපි මේ print function එක ඇතුලේ අපි මේ මොනවා හරි දෙයක් එළියට print කරනකොට මොකක් හරි එකක් එක්ක සම්බන්ධ කරන්න අපි use කරනවා මෙන්න මේ comma. දැන් ඔයා මුලින් හොඳට බලන්න මේ print කියන මෙන්න මෙතන code එක දිහා සහ මේ යට output එක දිහා. බලන්න මුලින්ම my name is කියන තැනට එනකන් මම මෙන්න මේ උඩු කොමා ඇතුලේ මේක type කරා. ඊට පස්සේ කමාව දාලා ඒකට connect කරා නිමල් කියන නම. ඒ කියන්නේ නිමල් කියන්නේ my name කියන variable එකට මේක assign වෙලා තියෙනවා. ඒ කියන්නේ hard disk එකේ මේක දැන් store වෙලා තියෙනවා නිමල් කියන variable එක. ඊළඟට එතනින් ආයෙ කමාවක් දාලා මම මෙතන ආයෙ ලියුවා my age is කියලා. my age is 19යි. 19 කියන්නේ my age කියන variable එක. මේ 19 කියන එක assign වෙනවා my age කියන එකට. my age කියලා variable එකක් මගේ hard disk එකේ store වෙලා තියෙනවා. ඊට පස්සේ මම මෙතන ලිව්වා I live in කියලා. I live in මෙතන කමාවක් දාලා my village කියන variable එක මම මෙතෙන්ට assign කරා. my village නෙමෙයි print වෙන්නේ කොළඹ කියන එක print වෙන්නේ. ඇයි? my village එකට assign වෙලා තියෙන්නේ මෙන්න මේ කොළඹ කියන variable එකේ අගය. ඉතින් මම හිතනවා ඔයාට variable පිළිබඳව දැන් නම් හොඳට තේරෙන්න ඇති කියලා. ඉතින් variable වල නීති කීපයක් අපි කතා කරා. ඉංග්‍රීසි අකුරේ A to Z අපිට මේකට use කරන්න පුළුවන් කියලා අපි කතා කරා. ඉංග්‍රීසි වචනයක් underscore එකක් සමග use කරන්න පුළුවන් කියලා කිව්වා. ඊළඟට ඉලක්කම් use කරන්න බෑ කිව්වා. ඊළඟට මුලට underscore එකක් use කරන්න බෑ කිව්වා.
ඊළඟට Python වල තියෙන keyword මේකට use කරන්න බෑ කියලා කිව්වා. ඔන්න ඔය ටික ඔයා මතක තියාගන්න ඕනේ. අපි ඊළඟට අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.